ජේ නව බදු ප්‍රතිපත්තිය බැංකුපොලි අනුපාතිකය ඉහළ දැමීම ඉහළ ගිය විදුලි බිල ඇතුළු කරුණු කිහිපයක් මුල් කරගනිමින් වෘත්තීය සමිති ආරම්භ කළ එක් දින සංකේත වැඩවර්ජනය මේ වන විට තාවකාලිකව නතර කර තිබෙනවා. ඒ අනුව වර්ජනයට එක් වූ 40කට අධික වෘත්තීය සමිති යළි තම සේවාවන් ආරම්භ කර තිබෙනවා. ඊයේ දින බිඳ වැටුණු රෝහල් සේවා කටයුතු, පාසල්වල අධ්‍යාපන කටයුතු, දුම්රිය ධාවන කටයුතු, තැපැල් සේවා ඇතුළු මහජනතාවට අත්‍යවශ්‍ය සේවා කටයුතු අද සිට යළි සාමාන්‍ය පරිදි ක්‍රියාත්මකයි. එළබෙන 20වනදා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ කටයුතු වලින් අනතුරුව මේ සඳහා රජය දක්වන ප්‍රතිචාර සලකා බලා යළි වර්ජනය පිළිබඳව තීරණය කරන බවයි රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය ඇතුළු සෞඛ්‍ය වෘත්තිකයින් සඳහන් කළේ. ඊයේ දිනේ වෙන විට ජනාධිපතිවරයාගේ උපදෙස් මත ජනාධිපති ලේකම්වරයා විසින් ලිඛිතව අපිට මේ සම්බන්ධ ලිපියක් ලබා දුන්නා. ඒයි මොකද්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ කියන්නේ. අපි බලාපොරොත්තු වෙච්ච විසඳුම ඒ තුල අන්තර්ගත වෙලා තිබුණේ නැහැ. ජනාධිපති ලේකම්තුමා අපිට ඉදිරිපත් කරපු ලියවිල්ල වැඩ වර්ජනය අවසන් කිරීම සඳහා ප්‍රමාණවත් නොවුණත් අපිට අඛණ්ඩ වැඩවර්ජන ක්‍රියාමාර්ගයේ ජනතාව පැත්තකිනුත් හිතලා අද දින උදෑසන 8 සිට නිමා කිරීම සඳහා රජ වන්දාරින සංගමයේ තීරණය කළා. ඒ අනුව අද උදේ 8 ඉඳන් දිවයින පුරා සියලුම රෝහල් සාමාන්‍ය තත්ත්වයන් යටතේ ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම අපිට ඊයේ දවස තුල ජනාධිපතිවරයාගේ පාර්ශවයෙන් ප්‍රකාශයට පත් වුණා 20වෙනිදා ජාත්‍යන්තර මූල අරමුදල ඒකඟතාවයේ අවසන් වීමත් එක්ක 21වෙනිදාම අපිත් එක්ක සාකච්ඡාව ආරම්භ කරනවා කියලා ඒ සම්බන්ධයෙන් ඒකඟතාව පළ වුණා. රජයේ පැත්තෙන් ප්‍රකාශ වෙච්ච නම්‍යශීලී තත්ත්වයන්ට යම් ප්‍රතිචාරයක් දැක්වීම සඳහා තමයි අපේ වැඩවර්ජන ක්‍රියාමාර්ගය අපි අවසන් කළේ. 21වෙනිදා පැවැත්වෙන සාකච්ඡාවේ ප්‍රතිඵලත් එක්ක අපිට 22වෙනිදායින් පස්සේ අපි ගන්න ක්‍රියාමාර්ග මොනවද කියලා රටට ප්‍රකාශයට පත් කරන්න පුළුවන්. අද උදෑසන වෙන විට අපි සියලුම රෝහල් සත්කාර සේවා සහ රාජ්‍ය සහ අර්ධරාජ්‍ය වෘත්තීය සමිති මධ්‍යස්ථානයට අයිති වෘත්තීය සමිති සියල්ල සේවයට කැඳවලා තියෙනවා. ඒ අනුව අපි සංකේතාත්මක වර්ධන ක්‍රියාමාර්ගය අද උදෑසන අවසන් කරලා තියෙනවා. සියලුම සේවාවන් අපි යථා තත්ත්වයට පත් කරලා තියෙනවා. ආණ්ඩුව හිතාගෙන ඉන්නවා ආණ්ඩුව කරන දේවල් වලට මේ රටේ මිනිසුන්ගේ විශාල සහයෝගයක් තියෙනවා කියලා. අපි දැක්ක රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාගේ Facebook ගිණුම විතරක් හැසිරෙන විදිය, අපි දැක්ක ජනාධිපතිවරයාගේ ජනාධිපති මාධ්‍යාංශය හැසිරෙන විදිය, අපි දැක්කේ ඊයේ පෙරේදා ඉඩියමින් මේ රටේ ජනාධිපති වෙලා ඉන්නවා වගේ මේ වගේ දේවල් බොළඳ දේවල් කරලා මේ වෘත්ති සම්පති ව්‍යාපාරය මගහරින්න හදන්න එපා. අපිට මේ වෙනකන් කිසිදු ප්‍රතිචාරයක් නැහැ. අපි දවස් 7ක කාලයක් දෙන්නම්. එහෙම නැති වුණොත් අපි 22 වෙනිදායින් පස්සේ මේ රටේ මහජනතාවත් එක්ක ඒකාබද්ධ වෙච්ච අරගලයකට තමයි අපි එන්නේ. අතිශය අත අසාර්ථක වැඩවර්ෂණය. අතාරින්න ඕන පටන් ගන්න තිබ්බේ නැහැ. අපි රජයට තියා සිටිනවා කරුණාකරලා මින් ඉදිරියේදී පුද්ගලික වෛද්‍ය ක්ෂේත්‍රය ස්ට්‍රෙන්තන් කරන්න, ඒ තුළින් වර්ජන වලින් ජනතාවට වන පීඩනය නතර කරන්න පියවර ගන්න කියලා මං ඉල්ලා සිටිනවා. මේ අතර වෛද්‍යවරුන්ගෙන් බදු අය කිරීමේදී සිදුවන වැරැද්දක් පිළිබඳවද ඔහු මෙහිදී වැඩිදුරටත් අදහස් පළ කළා. ඩැට් ඇලවන්ස් එක සුවිශේෂී ඇලවන්ස් එක ඩොක්ටර්ස්ලට තියෙන මේ ඇලවන්ස් එක වෙනුවෙන් සටන් කරන අපි ඒකට සහාය දක්වන වෛද්‍යවරුන්ට වරිමේ දෙන්නේ පැය 4 ඕටි. මේ උනට රෝහල් පැය 24 වල. ඒකෝට මේ 365 වැඩ කරනවා නම් ඉතුරුවා පැය ටික වෛද්‍යවරයා දෙනවා ආණ්ඩුවට නොමිලේ. සේවය. මේ දෙන හතරට ගහන්නේ කොහොමද ටැක්ස්? ඒක වැරදි. ඒවා එක්සෙම්ට් ගහරින්න ඕනේ ටැක්ස් වලින් බදු වලින්. මේ වගේ මොලයක් ඇතිව බදු ගහන ක්‍රමයක් හදන්න තරම් මොලයක් තියෙන නිලධාරීන් මුදල් අමාත්‍යාංශවල හිටියා නම් ඒ තත්ත්වේ ආර්ථික හැඟීම් වෙන්න තිබුණේ නැහැ. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.